හලෝ මට පොඩි අමතක වෙච්ච කෑල්ලක් තියෙනවා මේ linear layout කියන වීඩියෝ එකේ හදපු part 3 එකේ මම ඒක part 4 විදිහට කරන්න යන්නේ. ඔයාලට සම්පූර්ණ playlist එක බලා ගන්න පුළුවන් youtube.com ගියා. Android Ascent කියන search කරා. ඊට පස්සේ ඒක playlist කියන tab එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් Android සිංහල කියන playlist එක. ඒක ඔයාලට add කරගෙන සම්පූර්ණ වීඩියෝ පාස් ටික බලන්න පුළුවන්. මම Android Studio open කරගෙන ඔයාලට ඉතුරු කොටස කියලා දෙන්නම් linear layout වල. ඕකේ. මට ඔයාලට කියලා දෙන්න බලනවා මේකේ මාගින් සහ පැඩින් ගැන සෙට් කරන විදිහ ගැන. හරි අපි ඉක්මනට ඒක දිහා බලමු. ඔන්න මම මාර්කින් ගැන මුලින් කියලා දෙන්නම්. මට මේ layout component එක enter number below කියන එක වහාම මේ දකුණට පොඩ්ඩක් කරන්න ඕන. ඒක කරන්න පුළුවන් අපිට පාවිච්චි කරන්න පුළුවන් Android layout margin layout margin left 18යි dp. ඔන්න දැන් layout එක පොඩ්ඩක් දකුණට ගිහිල්ලා තියෙන්නේ. එහෙම නැත්නම් අපි මේක layout එක දකුණු පැත්තෙන් වහාම වමට කරලා කරන විදිය බලමු. අපිට ඒක කරන්න පුළුවන් Android layout underscore margin right. ඔන්න එතෙන්දී අපිට පාවිච්චි කරන්න පුළුවන් dp වලින් ඔන්න බලා ගන්න පුළුවන් අපේ layout එක වමින් දකුණු පැත්තෙන් පොඩ්ඩක් වමට ගිහිල්ලා තියෙන්නේ. 25යි dp. ඕකේ. දැන් අපිට මේක වම් පැත්තෙන් පොඩ්ඩක් මාර්ජින් කරගමු. Android layout margin left 25 dp. ඔන්න sorry ඔන්න දකුණු පැත්තෙන් සහ වම් පැත්තෙන් දෙපැත්තෙම මාර්ජින් සෙට් වෙලා තියෙන්නේ. තව දෙයක් තියෙන මේක කියලා දෙන්න. Android layout underscore margin top. ඒ කියන්නේ මෙයා මෙතෙන්දි ගන්නෙ මෙයාගේ උඩට මෙයාගේ උඩම තියෙන layout එකට සාපේක්ෂව layout component එකට සාපේක්ෂව මාර්ජින් top එක අපි කරගමු ඒකත් 25 dp. ඔන්න දැන් මෙයා welcome to calculator කියන එක ඉවර වෙන තැන ඉඳන් 25 dp උඩින් ස්පේස් එකක් දීලා තියෙනවා. දැන් අපි බලමු තව එකක් තියෙනවා Android margin bottom layout underscore margin bottom. හරි 25 dp. දැන් මෙයා ඔයාලට බලා ගන්න පුළුවන් මේ number කේ layout component එක පටන් ගන්න තැන ඉඳන් උඩට 25 dp ස්පේස් එකක් අරන් තියෙනවා. ඕකේ. මම මේ number කියන එක දාගන්නම් උඩ type එකට layout margin top නෙමෙයි Android gravity layout gravity එක top.
top, sorry මෙතන gravity එක Android gravity okay gravity එක top එකේ තියෙන්නේ. දැන් අපිට තව දෙයක් තියෙන මෙතනින්දි කරන්න off center okay අපිට දැන් මෙන්න මේක පාවිච්චි කරලා top සහ මේ කෙලින් ඉර දෙක සහ ඒ කියන්නේ එතන ස්පේස් තියන්න බෑ top ඔන්න දැන් layout එකේ මේ number කියන එකේ layout component එකේ value එක තියෙන්නේ කියන්නේ content එක තියෙන්නේ උඩින්ම ඊට පස්සේ මෙතන දීලා තියෙනවා මේ ඉර දෙකෙන් පස්සේ center කියලා. ඒ කියන්නේ මෙයා දැන් උඩ තියෙන්නේ center. දැන් මෙතන මම center එක වෙනුවට right කියලා දැම්මා. මෙයා තියෙන්නේ උඩම layout එකේ හැබැයි දකුණේ. ඕකේ. දැන් මම ඊටු ටික කියලා දෙන්නම් padding ගැන. දැන් අපි මේ උඩ layout margin ගැන ඉගෙන ගත්තානේ. අපි ඒ ටික අයින් කරලා පොඩි වැඩක් කරමු. Android colon padding left ඒකෙදී අපිට බලා ගන්න පුළුවන් මෙහෙම දෙයක්. බලා ගන්න layout එක පටන් ගන්න layout එක වහාම වම් පැත්තෙන්. හැබැයි මෙයාගේ content එක ඇතුලේ layout component එක ඇතුලේ තියෙන content එකේදී පොඩි space එකක් හැදලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හැබැයි පටන් ගන්න වමෙන්. එම නැත්තම් Android colon padding right එතෙන්දිත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක බලා ගන්න බෑ මොකද layout එක ඉවර වෙනකන් නෑ ඒක. හරි. ඒක පාවිච්චි කරන්න පුළුවන් කොහොම හරි. එම නැත්තම් අපි බලමු padding top ගැන. 25 dp. ඔන්න මෙයා පටන් ගන්න උඩින්. හැබැයි content එක ඇතුලේ උඩින් ස්පේස් එකක් ඇදලා තියෙනවා. බලා ගන්න පුළුවන්. ඕකේ. එහෙම නැත්නම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් Android colon padding bottom 25 dp. ඔන්න දැන් මෙයාගේ layout එක මුකුත් change වෙලා නැහැ. layout එක ඇතුළේදී තමයි මෙයා space එකක් හදාගෙන තියෙන්නේ. bottom එකේ ඉඳන්. ඕකේ. තේරුම් නැත්නම් sorry වේවා පොඩ්ඩක් කරලා බලන්න. මොකද මේවා පැහැදිලි කරන්න පොඩ්ඩක් කතන්දරයක් තියෙනවා. ඕකේ. bye bye.